Yeah. Not achieve now. Yeah. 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 රෑ ලාම්පු යට මම ඉන්නේ නමක් නැති ගෑණියක්. දිවට මාව පනින්නේ අපවිත්‍ර කියන සමාජයක්. අතේ අඳුරු සිහිනක් ඇස් දෙකේ හිස් කඳුළු. මගේ කතාව අහන එකක් නැති හැමෝටම මම පවුලු. අම්මගේ ගේ දොර වහුණ දවසක්, තාත්තගේ හීන මැරුණ බෝතලක් ඇතුළක්. පාසල් පොත් වැටුණා බඩගිනි උසට. ඒ දවසේම ජීවිතේ මාව පාවා දුන්නා පාර. මට නමක් තිබුණා අද ඒක මැරිලා. මට හීන තිබුණා ඒවා මටම හිනා වෙලා. මට වැරදි තිබුණත් මම මනුස්සයෙක් පව් කියලා අතහැරලා. ඔයාට සුද්ධ වෙන්න පුළුවන් ද මාව ගල්හලා. මම විකිනේ මගේ ශරීරේ නෙවෙයි මගේ බය. රැකට මම දෙන්නේ මගේ කඳුළු මගේ හුස්ම මගේ වය. අක්කා කියලා හිනා වෙලා එන උන් උදෙට චී කියලා කෑ ගහන එම උන්. මට ආදර කියපු එකම මනුස්සයා රැකට මුදල් දීලා උදේ අමතක කරලා ගියා. පිරිමි අතින් මාව තල්ලු කරලා වැටුණත් සමාජෙ මට අහන්නේ ඔයා කොහොමද වැටුනේ? මට නමක් තිබුණා අද ඒක මැරිලා. මට හීන තිබුණා ඒවා මටම හිනා වෙලා. මට වැරදි තිබුණත් මම මනුස්සයෙක් පව් කියලා අතහැරලා. ඔයාට සුද්ධ වෙන්න පුළුවන් ද මාව ගල් ගහලා. මගේ දුවක් හිටියොත් මට ඕන නෑ මේ පාර ඇද. මගේ පව් එවුරුම කරගන්නවා දකින්න. මම දිනන්න බැරි වුණා. ඈ ජීවිතේ දිනන්න ඕන. Yeah, මම වැරදිකාරියක් වුණාට මෙහෙට හදපු පද්ධතිය සුද්ධද? මාව විකිණ හදපු අත අද මට ගල් ගහන එක හරිද? කවුරුත් උපදින්නේ නෑ මම ගණිකාවක් වෙන්න ඕන කියලා. ඒත් හැමෝම වැටෙන්නේ තම නොකියපු කතාවක් ඇතුළට හිර වෙලා. මට නමක් තිබුණා ඒක මතක තියාගන්න. මට හදවතක් තිබුණා ඒකත් මිනිස් එකක්. මාව බේරන්න බැරි නම් අඩුම තරමේ මාව විනිශ්චය කරලා. ඔයා සුද්ධ වෙන්න හදන්න.